උදේට ඇහැරෙද්දිම දැනෙන ඒ අවිනිශ්චිත හැඟීම. අද මට මේ දවසට මුහුණ දෙන්න පුළුවන්ද? නවත්වන්න ඒක. ඔබට මම හඳුන්වා දෙනවා Self Doubt Killers 3 Step Morning Routine Plan එක. Step number 1, Quick Journaling. ඊයේ ඔබ සාර්ථකව කළ එකම දේ මොකක්ද? ඒක ලියන්න. පොඩි දෙයක් වුණත් කමක් නෑ. එයින් මොළය සක්‍රිය කරනවා. Step number 2, Power Affirmation. කණ්ණාඩිය දිහා බලලා හයියෙන් තුන් පාරක් කියන්න. මම අද දවසට සුදුසුයි. මට අවශ්‍ය දේ කරන්න පුළුවන්. එහෙම කියලා ඔබේ හිතට කියන්න ඔබ තමයි අද දවසේ පාලකයා කියලා. Step number 3, 5 minute movement. දවසේ සීමාව කඩන්න. විනාඩි 5ක් ජම්පින් ජැක් කරන්න. නැත්නම් ස්ට්‍රෙච් කරන්න. මේකෙන් ශරීරය සක්‍රිය කරලා දවස පුරා අවශ්‍ය ශක්තිය ලබා දෙනවා. මේ පුරුදු තුන අදම පටන් ගන්න.